හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. lesson number 76. 76 වෙනි පාඩමෙන් අද මම ඔයාලට අරගෙන ආවා තවත් අලුත් පාඩමක්. මේ පාඩමේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි ඉංග්‍රීසියෙන් නමුත් කියන වචනේ පාවිච්චි කරන්නේ කියලා. නමුත් කියන තේරුම දෙන වචනේ තමයි යාළුවනේ but කියන වචනේ. එහෙමනම් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න එකතු වෙන්න මාත් එක්ක. මාව subscribe කරන්න. අපි එහෙමනම් බලමු but කියන වචනය සහ although කියන වචනය යොදා ගැනීම අද පාඩම තුලින්. but කියන වචනේ තේරුම යාළුවනේ නමුත් එහෙම වුණාට ඒ වගේ අවස්ථාවල තමයි අපි මේ but කියන වචනේ පාවිච්චි කරන්නේ. මේ but කියන වචනේ මේක අපි කියනවා conjunction එකෙන්. සම්බන්ධක වචනයක්. මේ වචනයෙන් පුළුවන් අපිට වාක්‍ය දෙකක් තනි වාක්‍යයක් එක් වාක්‍යයක් බවට පත් කරගන්න. එහෙමනම් අපි උදාහරණයක් බලමු. I want to buy a box. want කියන වචනේ අපි මෙතන දාගෙන තියෙනවා. want to buy කියන්නේ අවශ්‍යයි. මිලදී ගන්න අවශ්‍යයි. want to buy මිලදී ගන්න අවශ්‍යයි. මේ want කියන වචනේ පාවිච්චි ගැන අපි කතා කරලා තියෙනවා කලින් වීඩියෝ වල. I want to buy a box. මට පෙට්ටියක් මිලදී ගන්න අවශ්‍යයි. I don't have money. මට මුදල් නැහැ. දැන් බලන්න යාළුවනේ මේ අවස්ථා දෙකේ අපි කියන්නේ වාක්‍ය දෙක එකිනෙකට විරුද්ධ තේරුම් දෙන්නේ. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා contrasting ideas විරුද්ධ අදහස්. අපිට දැන් සල්ලි නැති නිසා පෙට්ටියක් මිලදී ගන්න බෑ. හැබැයි මට පෙට්ටියක් මිලදී ගන්න අවශ්‍යයි. මෙන්න මේ වගේ අවස්ථාවල අපි but කියන වචනේ පාවිච්චි කරනවා. අපිට උලම් මේ වාක්‍ය දෙක එක වාක්‍යයක් බවට පත් කරන්න but කියන conjunction එක but කියන සම්බන්ධක වචනේ යොදාගෙන I want to buy a box but I don't have money. මට පෙට්ටියක් මිලදී ගන්න අවශ්‍යයි. නමුත් මට මුදල් නැහැ. මේ කියන අවස්ථාවේදී යාළුවනේ විශේෂයක් තමයි මේ but කියන එකත් එක්ක අපි වාක්‍ය දෙකම එකම gravity එකකින් එකම බරෙන් තමයි මේ වාක්‍ය දෙකේම අදහස දැන් අපිට යොදා ගන්න වෙන්නේ. but කියන වචනයත් සමග අපි මේ වාක්‍ය දෙකේ දුවොත් වාක්‍යාංශ කොටස් දෙකේදී ඒ වාක්‍ය වලින් ලැබෙන අදහස් එක සමාන බරක් තියෙනවා. ඒ අදහස් වල තේරුම තියෙනවා. මට පෙට්ටියක් මිලදී ගන්න අවශ්‍යයි. මට මුදල් නැහැ. ඔන්න ඔය කියන විරුද්ධාර්ථ දෙන අදහස් දෙක අපි ඉදිරිපත් කරනවා. I want to buy a box but I don't have money. මේ වාක්‍ය දෙකම අපිට පුළුවන් යාළුවනේ although කියන සම්බන්ධක වචනයත් එක්ක පාවිච්චි කරන්න. although කියන එක අපි පාවිච්චි කරන්නේ බොහෝ දුරට මොකද අපිට මැදින් පාවිච්චි කරන්නත් පුළුවන්. නමුත් අපි බොහෝ දුරට පාවිච්චි කරන්නේ වාක්‍යයේ මුල. although I want to buy a box මට පෙට්ටියක් මිලදී ගැනීමට අවශ්‍ය වුණාට I don't have money. මට මුදල් නැහැ. although I want to buy a box I don't have money. මෙතනදී යාළුවනේ හොඳට අපි මේ වාක්‍ය කතා කරන අවස්ථාවේදී විග්‍රහ කරලා බැලුවොත් ඒක විස්තර කරගෙන බැලුවොත් අපිට තේරෙනවා මෙන්න මේ වාක්‍යයේ දෙවෙනි කොටස I don't have money කියන එක තමයි මෙතනදී ස්ට්‍රෙස් කරන්න අපි තද කරලා කියන්නේ. ගැඹුරක් දීලා කියන්නේ මේ කොටස. although I want to buy a box I don't have money. අපිට පුළුවන් ඒ විදිහට although කියන වචනය යොදාගෙනත් මෙන්න මේ කියන විරුද්ධාර්ථ දෙන වාක්‍ය දෙක එක වාක්‍යයක් බවට පත් කරනවා. අපි කොහොමද කියන්නේ? ඒ නිසා අපි කියන මෙන්න මෙහිම I want to buy a box I don't have money කියන වාක්‍ය දෙක අපිට පුළුවන් but යොදලා I want to buy a box but I don't have money කියලා කියන්නත් although යොදලා although I want to buy a box I don't have money කියලා කියන්නත් පුළුවන් යාළුවනේ. හොඳයි අපි තවත් උදාහරණයක් ගමු. Nimal has to sit for the examination this year. නිමල්ට මේ වසරේ විභාගයට ඉදිරිපත් වීමට තිබෙනවා. has to මේ has කියන වචනය යොදා ගන්න විදිහ අපි කලින් වීඩියෝ එකක කතා කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ එක නැවත බලන්න පුළුවන්. ඊළඟට he doesn't study hard. මෙන්න මෙයා දැන් මහන්සිලා පාඩම් කරන්නේ නැහැ. නිමල්ට මේ අවුරුද්දේ විභාගෙට ඉදිරිපත් වෙන්න තියෙනවා. මේ අවුරුද්දේ විභාගෙට ලියන්න තියෙනවා නිමල්ට. හැබැයි මොකද එයා හොඳින් පාඩම් කරන්නේ නැහැ. ඔහු මහන්සි පාඩම් කරන්නේ නැහැ. He doesn't study hard. අපි දන්නවා විභාගයක් නම් හොඳින් පාඩම් කරන්න ඕනේ විභාගයේ සමත් වෙන්න. එහෙම අදහසක් තමයි මෙතනදී කියන්නේ. ඒතර අදහස් දෙක එකිනෙකට ගැලපෙන්නේ නැහැ. contrasting. විරුද්ධයි. විනාශ අදහස් දෙක. හොඳයි. කොහොමද අපි මේ දෙක එකතු කරන්නේ? but කියන conjunction එක දාලා Nimal has to sit for the examination this year but he doesn't study hard. ඔය විදිහට අපිට වාක්‍ය දෙක එක් වාක්‍යයක් බවට පත් කරන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ
although යොදාගෙන අපිට කියන්න පුළුවන් although Nimal has to sit for the examination this year he doesn't study hard ඔය විදිහට although යොදාගෙනත් අපිට මේ වාක්‍ය කියන්න පුළුවන් නිමල්ට මේ වසරේ විභාගයට ඉදිරිපත් වීමට තිබෙන නමුත් ඔහු මහන්සි වී පාඩම් කරන්නේ නැහැ කියන එකයි මේ වාක්‍යයේ අර්ථය වෙන්නේ. අපි මේ ගැන විග්‍රහ කරගන්න තව වාක්‍යයක් බලමු. හරිම සරල වාක්‍ය දෙකක් මම ගත්තා මේ අවස්ථාවේදී. Today is a holiday. අද නිවාඩු දවසක්. Today is a holiday. අද නිවාඩු දවසක් වේ. මේක අපි කියනවා present tense එකෙන් තියෙන වර්තමාන කාලේ. අද නිවාඩු දවසක්. හැබැයි දෙවෙනි වාක්‍යය මොකක්ද කියන්නේ? I have to go to work. අපි දන්නවා නිවාඩු දවසල අපිට වැඩට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මෙතනදී මට නිවාඩු දවස වුණාට අද වැඩට යන්න වෙලා තියෙනවා. කොහොමද අපි මේ වාක්‍ය දෙක එකතු කරන්නේ? Today is a holiday but I have to go to work. අද නිවාඩු දවස. නමුත් මට වැඩට යන්න තිබෙනවා. although යොදාගෙනම අපිට මේක කියන්න පුළුවන්. although today is a holiday I have to go to work. අද නිවාඩු දවසක් වුණාට මට වැඩට යන්න තියෙනවා. අද නිවාඩු දවසක් නමුත් මට වැඩට යන්න තියෙනවා. ඔන්න ඔය විදිහට යාළුවනේ අපිට but සහ although යොදාගෙන වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. but යොදන අවස්ථාවල බොහෝ මේ but කියන යෙදුම වාක්‍යයේ මැදට යොදනවා. මෙතනදී වාක්‍ය දෙකම එකම තේරුමක් එකම gravity එකකින් විරුද්ධාර්ථයක් අපි ලබා දෙනවා. although කියන වචනේ යොදාගත්තාම although කියන වචනේ වාක්‍යයේ මුලට යෙදෙනවා. ඒ වගේම මෙතනදී අපි වැඩි බරක් වාක්‍යයේ වැඩි බරක් යෙදෙන්නේ වාක්‍යයේ අවසානයේ දෙන වාක්‍යාංශ කොටසට. අපි මෙන්න මේ ටික අද පාඩමින් but සහ although කියන වචනය යොදා ගන්න ආකාරය ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හරියට ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. Thank you.